යාළුවේ අපි සමාන පද හා විරුද්ධ පද ඉගෙන ගනිමු. සමාන පද යනු යම් වචනයකට සමාන අර්ථය දෙන පද සමාන පද වෙයි. ගසට සමාන පදය තමයි රුක. ඉරට සමාන පදය තමයි හිරු. අම්මාට සමාන පදය තමයි මව. තාත්තාට කියන සමාන පදය තමා පියා. අහසට සමාන පදය තමා ගුවන. අපි සමාන පද එක පෙළට බලමු. ගස රුක, ඉර හිරු, අම්මා මව, තාත්තා පියා, අහස ගුවන. විරුද්ධ පද යනු යම් වචනයකට විරුද්ධ අර්ථය දෙන පද විරුද්ධ පද වෙයි. උඩට විරුද්ධ වචනය යට. උසට විරුද්ධ වචනය මිටි. කැමති අකමැති. මහත නම් කෙට්ටු. අපි විරුද්ධ වචන ටික එක පෙළට බලමු. උඩ යට, උස මිටි, ලොකු පොඩි, කැමති අකමැති, මහත කෙට්ටු. අපි තවත් පාඩමකින් හමු වෙමු..